වාඩි ලංකාවේ මල්ලි සිංහලෙක් මල්ලි සිංහලෙක් මල්ලි සිංහලෙක්. වාදනේද ලංකාවේ මල්ලි සිංහලේ රැප් වල යල් පැන ගිය තලබෝ හඬි. අපි ඇතුලේ කූරු ගණන් කරලා ආවේ දැන් ඉතින් දෙනව රැප් එකක් මචං ඔන්න සුද්ධ සිංහලේ. ඉන්නවද වට පිට ඔය රැප් දෙන්න අය? උඹලගේ රැප් සෙට් එක මදින්නේ නෑ නේ දත කට. උඹලා දත් මදින්නේ නැති හින්දා එන්න කට ගඳ අඩ වහපන් කට අහපන් මේ රැප්. උඹලගේ රවුම් මූණු ලස්සනයි හඬ විතරක් මුසලයි. සද්ද ලස්සනයි උඹලගේ හඬ මුසලයි. මගේ සද්ද ලස්සනයි ස්වරස්ථාන මම දනි. කොමල තීව්‍ර ස්වර එතකොට අචල චංචල ස්ථායී අන්තර වලට දලම රැප දෙන්නකොට මගේ හිත බය නෑනේ සටනට. මචං ආතත විතත විජ තාතත ගන්න සුශීර සංගීත භණ්ඩ දුන්නත් අපි ඇම්බරෙයිද මචං ඔන්න දුන්න රැප් රැප් ඕනේ නෑනේ ක්ලැප් ක්ලැප් වෙන්න දෙනවා ෆ්ලැට් අඩෝ පලයන් දැන් ලැප්. තාර පාරේ සිට ඔය මාලිගාවට උඹලා ගිහින් නෑනේ අර මහ උළු ගෙදර. උඹේ අම්මට උඹ හුරතල් පෙන්න පන්දම් ඔත ඔත මල් බොන්න. අපිට ඕන නෑනේ රැප් කරන්න මල් පන්දම්. හැබැයි නෙමෙයි අපි හඳුන් කුරු ඉටි පන්දම්. උඹලා කල්ලි සෙට් පිටින් අදන්න ෂෝ මේ අපි ගාව ලිය වෙනවා අපි රින්සෝ. උඹලගේ රැප් සටනේ ස්ට්‍රීට් රැප් හරි මැද්දේ සද්ද විතරමයි දැන් මේ කඩුව මගේ ඉනේ. අපේ කරේ තියෙන බෝට් සමාජයෙන් ගැලවුවේ නෑ. එව්ව කරේ තිබුණාට අපි මහ පොළවට බරක් නෑ. දොහොත් මුදුන් නොතිබ්බාට දෙයියෝ හුදුන් වැන්ද. රෑට ගඩොල් කැටේ ඔළුවේ තියන් තනියම තනු දැම්මා. උඹලගේ රැප් සටනේ ස්ට්‍රීට් රැප් හරි මැද්දේ සද්ද විතරමයි දැන් මේ කඩුව මගේ ඉනේ. Come on. Street rappers.